කොට්ටෝරුවා හැම ගහටම කොට කොට යනවා. ඒතර ටික මොකද්ද? කේලු ගහට කොට කුදාට පැටලෙනවා. මොකද්ද පැටලෙන්නේ? පැටිලා තියෙන්නේ. ඈ? හොට පැටලිලාද තියෙන්නේ? ඈ? දැන් ඇයි ඒ පැටලිච්චි ගහට කෙහෙල් ගහක් කියලා කියන්නේ? මොනවාද? අර ඇලෙනවා වගේ තියෙනවා. ඔයා දැන් ඇලිලා ගැලිලා දින්නේ. දැන් පැටිලා ඉවරයි. ඒ කියන්නේ ඔයා හිතන්නේ ඔයා ආදරය කරන කෙනාගේ ඔයා පැටිලා ඉන්නේ කියලා. ඔව් ඔව් පැටිලා ඉවරයි. දැල එළුවද හොඳට? දැල එලලා තියෙන්නේ. ආ? මොකද්ද ඉන්නකො මේ අක්කලා ටික මොනවද කියනවා මේ පැත්තට හැරෙන්නකො මුලින්ම. එයා තාත්තා කෙනෙක් වෙන්නේ යා ළඟදී. ෂා නියමයි නේ ඉතින් ඇයි ඒකට හිනා වෙන්නේ? හිනා වෙන්නේ සතුටුයි. කොච්චර වැඩ්ඩෙක්ද? ඔව් ඒකනේ. හරි කන්ග්‍රැචුලේෂන්ස් ආ. හැබැයි දැන් තාත්තා කෙනෙක් වුණාට පස්සෙත් ඔය පෙඳේ කපා ගන්න වෙනවා. හරිද? ඔව්. කපන්න වෙනවා. හරි. දැන් කොච්චර සතුටින් දින්නේ මේ කොච්චර එක්සයිට්ද? ගොඩක් සතුටින්. ආ? ගොඩක් සතුටින්. සතුට වචන වලට පෙරලමු. වචන වලට කියා ගන්න බෑ. ආ? ඇයි දැන් ඔය තාත්තා කෙනෙක් වෙන්න යන එකටද ඔය පැටලිලා කියලා කිව්වේ?